තාත්තයි පුතයි බෑනන්ඩි මාමයි. එහෙම නැති එකම අපේක්ෂකයා කවුද? දැන් ඔබ ඉදිරියට එන අපේක්ෂකයා අනුරාධපුර තමුත්තේ ගම රම්බණ්ඩා ගොවි මහත්තයාගේ පුතා, තමුන්නාසලගේ පන්තියේ වීරයා, තමුන්නාසලගේ පන්තියේ නායකයා, දුක හඳුනන අපේ පන්තියේ නායකයා, මේ කැලණිය විශ්වවිද්‍යාලයේ විද්‍යාවේදී උපාධිය හදාරලා විද්‍යාවේදී උපාධිධාරියෙක් වෙච්ච, හැමදාම දේශපාලනේ ඔබ වෙනුවෙන්ම දේශපාලන ජීවිතේ කැප කරපු අපේ පක්ෂයේ ආදරණීය නායකයා, හෙට රට දිනන නායකයා අනුර කුමාර දිසානායක සහෝදරයා, ඒ තමයි ඔබේ අනාගත නායකයා. අපි ඔක්කොම එකතු වෙලා අනුර සහෝදරයා දිනවමු. අනුර සහෝදරයාට ජය වේවා, මාලි මාමට ජය වේවා, ජාතික ජනබල වේගයට ජය වේවා, අනුර කුමාර දිසානායක සහෝදරයාට ජය වේවා. ආදරණීය මිනෝම්බඩ සහෝදර සහෝදරිනී, මේ ඔබ දකින්නේ ජාතික ජනබල වේගය මිනෝම්බඩ අභිමානවත් ජන රැළියට ජනාධිපති ධුර අපේක්ෂක ආදරණීය අනුර කුමාර දිසානායක සහෝදරයාගේ සම්ප්‍රාප්තිය සතුටුවන් වන බවත්, ලක්ෂ සංඛ්‍යාත ලාංකීය ජන අදවත් watching the Life Traveler Channel.